Hello Minecraft gamers. ඉතින් අද වීඩියෝ එකේදී අපි කරන්න යන්නේ ඩයමන්ඩ් හොයා ගන්න නෙමෙයි කේවින් යන්න. හරි හරි නෝමල් ෂේප් එකෙන් රියලිස්ටික් එකෙන් මට ආවා. ඊට කලින් අපි මෙහෙම ආමර් එකක් හදාගන්න ඕනේ කොපර් වලින් වගේම ටූල් සෙට් එකක් ඒක වගේම අපිට අද අයන් වගේ දේවල් ඕන නිසා විශේෂ චෙස්ට් එකක් හදාගෙන යන්නත් ඕනේ. ඊට කලින් ගෙදරට චෙස්ට් එකක් මදි වෙලා තියෙනවා. ඒක හදාගන්නත් ඕනේ. හරි. ඉතින් මේ බ්‍රීඩර් එකේ එක ඇපියක් මම කට් කරා. ඇයි කියලා අහන්න එපා. මොකද වැඩ වැඩි වුණා. පැය දෙකක විතර ක්ලිප්ස් තිබ්බා 10ක් විතර. මොකද ඒක හදන්න මට හෙන වෙලා යනවා. මං වීඩියෝ ඔෆ් කරත් ඒක බිල්ඩ් කරන වැඩේට මට හෙන වෙලා ගියා. හරිද? බොට්ටු බුදුන් බිල්ඩ් කරන වැඩවලට මට හෙන වෙලා යනවා. ඉතින් ඒ වගේ මට හෙන වෙලා ගියා. ඉතින් මං ඒ ඇපිය කට් කරා. ආන් අතන ඔයගොල්ලන්ට ලස්සනට පේන්නේ ආන් ඒ විලේජර් බ්‍රීඩර් එක තමයි. හැබැයි ඕකට තාම විලේජර්ස්ලා නෑ. මොකද අපේ ට්‍රේඩින් හෝල් එක හරි බ්‍රීඩර් අපේ බ්‍රීඩර් එකත් මං විනාශ කරලා දැම්මා. ඇයි කියලා අහන්න එපා. මට තරහ ගියා. හරිද? මුගේ පැවටිලා තියෙන වැඩේ කරන්න. ඊට පස්සේ මං මෙතන චූටි එකක් තිබ්බා. පස්සේ උන් මේ මෙතන වලක් තිබ්බා. එතනින් පයින්න පටන් ගත්තා. හරි. නිකන් නෝ ක්ලිප් වෙලා වගේ මොගේ පයින්න පටන් ගත්තා. මැජික් බලයක් ඇවිල්ලා ගියා. ඊට පස්සේ ඕකත් වටසලා දැම්මා. උන් දෙන්නා මරලා. ඔය තව විලේජ් එහෙම ඇත්තටම බං මේ වර්ල්ඩ් එකේ. ඉතින් එහෙම විලේජ් එකට යන්න තීරණය කරා. පස්සේ යප් ඒ ටික තමයි ඉතින් මේ දවස් ටිකේ වුණේ. කියන්න බැරි සුබ සුබ අලුත් අවුරුද්දක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. කෙටියෙන් පැණියෙන් මිතුරු සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. අලුත් අවුරුදු මාසේ අලුත් අවුරුදු කාලේ තමා හැදුවේ බ්‍රීඩර් එක. ගෙදරට නෑ දේවල් හිටියා. ඒගොල්ලෝ වැඩේ තමයි හැදුවේ. හැබැයි වැඩේ අසාර්ථක වුණා. ඒක ඒක අතෑරුණා. ආයුධ ටිකක් තිබ්බොත් සුපිරි. ස්ටික් තිබ්බනේ බං මං. ස්ටික් හදන්න. ඊට පස්සේ අපිට කෑම ප්‍රශ්නෙත් ලොකුවටම තියෙනවා. ඒ නිසා අපිට අපිට ගහන්න වෙනවා. මොකද්ද? මොකද්ද බයි එක කියන්නේ? මොකද්ද ඒකට කියන්නේ? ඇනිමල් ෆාම් එකක් වගේ දෙයක්. ඇයි කියලා අහන්න එපා. මොකද අපිට ඕන වෙනවා. ඒ නිසා ඉතින් ඇනිමල් ෆාම් එක ගහනවා කියලා තමයි ඉන්නේ. කරේ මම මේ දැන් මොනවද කියවන්නේ මේ? ඒ කියන්නේ මම මේ වොයිස් දෙනවා නෙමෙයි එඩිට් එකේදී. මම ඔරිජිනල් ගේම් එක ගහන වෙලාවට තමයි මේ වොයිස් දෙන්නේ. එඩිට් එකේදී නෙමෙයි වොයිස් දෙන්නේ. අප්පට හුඩු. ඔෆ් දෙකම නම් එව්වත් කරා. අර වීඩියෝ ක්ලිප් වල එව්වත් තිබ්බා. ඒව ටිකක් කරා. මං හිතුවා අපි වෙනවා වගේ. යප් මෙතන තමයි ඔය තියෙන්නේ බඩු. කොපර් ටිකක් තියෙනවා, කෝල් තියෙනවා. ලස්සනට. ඇතුළට කන්න. මේ මෙතන ඉන්නවා ෆාමර් කෙනෙක්. මෙතන ඉන්නවා ෆිෂ්මන් කෙනෙක්. මෙතන ඉන්නවා ඌට මේ දැන් මේක මට දැන් මේක මම මෙතනත් යන්න වනසල මම එකක් ඉතුරු වෙලා ඒක පැලවිලා. කොතනින් කරලා මෙතන ඉන්න තැනට එක ගත්ත විලේජර්ස් ළඟ තියෙන දාන්න. අපරාධේ පිය. ගොඩක් යූස් නෙවෙයි කියන්නේ හරි. වීඩියෝ එක මෙච්චර ඇද ඇද ඉන්නේ මේ වර්ල්ඩ් එක ඉවර වෙයිද කියලා බයට හරි. මම මේ ළඟදී ෆනි වීඩියෝ එකක් දැම්මා. අර කේක් සීන් එකට how to I made video කියලා තමයි ඒකට දාන්නේ. ඒත් ඒකට වීඩියෝ නෙමෙයි කේක් කියලා වෙන්නේ. ඒකට views දැන්ටම තියෙන 150ක් විතර. Thank you. නමයක් තියෙනවා subscribers. Thank you. හතර හිටපු එක වැඩි වෙන්නේ.. හැමෝටම thank you. Thank you කියන ගමන් අපි යන් දැන් ෆාම් එකක් හදන්න. මං ගාව මං ගාව ෆ්‍රේම්ස් තිබ්බා නේද? ඔව් හරි. අර ලස්සනට ආවා. හරි. මං හිතන්නේ මං ගාව වීට් නෑ. වීට් නැද්ද? දෙකක් තියෙනවා. දෙකක් 64ක් තියෙනවා. 64 ස්ටැක් එකක් තියෙනවා. දැන් අර මං වනසපු ෆාම් ඒරියා එකට යමුකෝ. දැන් එහෙම මම යන් මොනාටද හරක් ටිකක් හොයන්න ඕන. තුනක් තියෙනවා. තුනක් තියෙනවා. ඔයගොල්ලන්ට මං කියන දේ ඇහෙනව නේද? මයික් එක චුට්ටක් දුර තියෙන මම ළඟ එහෙම කරාම ස්ක්‍රීන් එක පේන්නේ. දැන් නම් ඇහෙනවා ඇති. හොඳට ඇහෙනවා ඇති. කටහඬ චුට්ටක් වෙනස් වෙලා ඇති. වැස්සට තෙමිලා හෙම්බිරිස්සාව හැදුණා හරිද? හරක්. අපි බලමු මේ දැන්ට යන්නේ කියලා. කොහෙද අනේ බලමු. වරෙන් වරෙන්. එකයි දෙකයි තුන තුන. Yes, advancement mode, the parrot and the bear. Bat? Parrot and the bear මුන් කවුද? මේ එතන එකෙක් ඉන්න ඕනේ. හරි. දැන් අපි යන්න යන්නේ කෙලින්ම මයින්. එහෙනම් සුබ මොහොතින්. සුබ මොහොතින්. මොකද්ද බයි ඒකට කියන්නේ නම් මට මතක. ඕකට කියලා අපි කැමරා චුට්ටක් අරගෙන යමු. වැඩි බ්ලොක් එකක් අරගන්න ඕනේ. ස්කැෆෝල්ඩින් එක තිබ්බොත් නම් සුපිරි. ඩර්ට් තමයි ඉතින් තියෙන්නේ. ටෝච් එක ගන්න කොහොමද? බෝට්ටු වැදගත්. වැදගත් නැත්තේ මෙතන ෂවල් එක වැදගත් නෑ. ෂවල් එකක් නෑ තියෙන්නේ. මෙතන පහළට යමුකෝ. ටෝච්. අන් අරු අතන. හෙලෝ. ක්‍රීපර් ගාවට. ඕකේ. අතන. ආ මෙතනත් අය නෑ. අපි මේක දැන් මයින් කරමු. ඕ නෝ නෝ නෝ. වතුර වලට බයයි හරිද? මොකද අලුත් වර්ෂන් එකේ යකෝ ක්‍රීපර්ස් ලා පවර් එක 15 වල නම් ක්‍රීපර්ස් ලා ගේමක් නෑ. මොකද අර ඈතට සීන් එක නේ. උන්ගේ දැන් නොක් බැක් ඇවිල්ලා උන්ට. අඩෝ එක එකයි ඔතන. ආ දෙකක් තියෙනවා. දෙකයි බං. යා වැඩක් නෑ දෙකයි. මේ ටිකේ ඉතින් බලන්න දෙයක් නෑ නිසා යන් ටයිම් ස්ලැප් එකට.. ෂීට් එක දෙකයි බෑ එතන. උඩට ඕන මට. Ee, no brother. අයන් ගොලම් ගෙනිච්චොත් ලේසි වෙයි අපිට. අර අයන් ගොලම් කොපි කියන්නේ කොහොමද ඉතින්? ආ මොකක් කරුණක් කරි කරි ඔක වීඩියෝ එකේ හිටපු. අර ලස්සන ඔක මරන්න වටින්න බං. ඔකේ. දැන් අපි නිදාගමුකෝ ෂේප් එකේ. අර ගහගෙන ගියොත් අපි මට කන්න යන අම්බානකට. මිනිස්සු රෙන්ඩර් ඩිස්ටන්ස් එක එහාට ගියාම රිස්පෝන් වෙනවා අම්මා. එකෙක් ඉන්න හරි ඩියුරබිලිටි අඩු අඩා. හරි. තෝ මරන්න ආවේ, තෝ මරන්නේ නෑ. තෝ මරන්න ආවේ, තෝ මරන්නේ නෑ. බල්ලෙකුත් ඉන්න ඌව ටේම් කරගන්න බෑ. රෙන්ඩර් ඩිස්ටන්ස් එක ඉන්න පුළුවන්. එතනත් එකෙක් ඉන්නේ. අර එතනත් එකෙක් ඉන්නේ. ඈ? ආ මේ එතනත් එකෙක් ඉන්නවා. මං දැන් අර රෙන්ඩර් ඩිස්ටන්ස් එකෙන් මෙහාට ආවා. රිස්පෝන් වෙලා නැද්ද? අඩෝ රිස්පෝන් වෙලානේ. රිස්පෝන් වෙලා තියෙනවා. Yes. හොඳ අවස්ථාවක් බට් මම නෑ නිකන් නිකන් මම මෙතනින් මේ ක්ලිප් එක ඉතුරු කරනවා. මොකද මං ක්ෂණික කේව් එකක් හොයාගත්තා. ආපහු කොල්ලෝ සෙට් වුණා. Friends, welcome back. ඉතින් කේව් එකක් හම්බුණා. අපි අර කලින් මේ මෙතන අයන් එක මේ මේවා කරේ මයින් කරේ. ආන් එතන යට කේව් එක. හරිද? එතන උඩ මගේ විලේජ් එක. අයන් එහෙම තිබ්බා. දැන් ස්ටාර්ට් එකට අයන් නැති මොකද මගේ ටෝචස් ඉවරයි. අර මොනවද කරන්නේ? මෙතනට එහෙම ටෝච් එකක් ගහගමු. යටට යනවා. මම මෙතන එන්ඩර්මන් කෙනෙක් ඉන්නවා. ඌ දිහා නම් බලන්න බෑ. ඕකේ. මේ විදිහට මං චුට්ටක් මෙතන ටෝච් කරගත්තා. හරි. දැන් ඉතින් අපිට පාඩුවේ අපේ අයන් ටිකක් මේව කරගන්න පුළුවන්. බල්ලෙක් කෑම කරගන්නත් ඕනේ. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඉතින් ඔයගොල්ලන්ට හිතුණු දේ ඔයගොල්ලෝ කමෙන්ට් එකෙන් පල්ලෙහින් දාගෙන වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. අර වගේ තව ෆනි වීඩියෝ එකක් එන්න තියෙනවා. ඒකටත් ලයික් බටන් එක ඔබන්න කියලා. වගේම දැන් තියෙන එකට ලයික් බටන් එක ඔබන්න කියලා ආදරෙන් සාදරෙන් ඉල්ලනවා මං. අපි ගියා.